ලයිට් බීට් අපේ YouTube channel එකේ TikTok channel එකේ යාළුවෝ සීලෝ දෙනාව සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද කියලා දෙන්න යන්නේ ගොඩක් යාළුවෝ මගෙන් අහපු දෙයක්. ඒ තමයි Dolki lesson. Dolki lesson ගොඩක් අය මගෙන් අහලා දුන්නා කියලා දෙන්න කියලා. ඉතින් Dolki play කරන විදිය. ඉතින් මම මේ Dolki play කරන විදිය ගැන ලොකු ටියුටෝරියල් එකක් මේ දවස් ටික කරගෙන ගමන් ඉන්නේ. වීඩියෝ එක හදන ගමන් තමයි තියෙන්නේ. ඉතින් ඒක හදනකම් පොඩි lesson එකක් අද මම දාන්නම් ඔයගොල්ලන්ට. ඉතින් Dolki බොහොම සරලව ඕන කෙනෙක්ට play කරන්න පුළුවන් විදියට කියලා දෙන්න මම මේ වීඩියෝ එක හදන ගමන් ඉන්නේ. අද මම ගොඩක් ලේසි බීට් එකක් ඔයගොල්ලන්ට කියලා දෙන්නම්. ඉතින් මේ Dolki play කරන්න කලින් මේකේ තියෙන වෙනම අක්ෂර ටිකක්. අන්නේ අක්ෂර ටික අපි මුලින්ම දැනගන්න ඕන. අපි බලමු මොනවාද ඒ අක්ෂර කියලා. මම අද බීට් එකට ඕන වෙන අක්ෂර ටික කියලා දෙන්නම්. ඉතින් මුලින්ම මේ දකුණු පැත්ත දහිනායක බායක පැත්ත. ඉතින් Dolki play කරද්දී මම කියන්නේ Tamanට හුරුවත වම් පැත්තට ගන්න. ඒ කියන්නේ Tamanට හුරුවත බායක පැත්තට ගන්න කියලා තමයි මම කියන්නේ. මොකද අපිට මේ දහිනායක පැත්ත හදා ගන්න පුළුවන් ඉක්මනට. ඒක ප්‍රශ්නයක් නැහැ. ඒක එක්සර්සයිසස් වලින් හදා ගන්න පුළුවන්. ඉතින් ඒ නිසා ගොඩක් අය මොකද මම දැකලා තියෙනවා Tamanට හුරුවත ඒ කියන්නේ අත් දෙකෙන්ම සමහරුන්ට එක අතයි හුරු මේ දහින එක ප්ලේ කරන්නත් බායක ප්ලේ කරන්නත්. ඉතින් ඒගොල්ලෝ ගොඩක් කරලා තමයි දහිනකේ පැත්තෙන් ප්ලේ කරනවා. එහෙම නැතුව Tamanට බායක හුරුවත තමයි මුලින්ම තෝරගන්න ඕනේ. ඒක බායක ප්ලේ කරන්න Tamanට හුරුවත. හොඳයි. අපි බලමු මුලින්ම ඕන කරන අක්ෂර ටිකක් මේක ප්ලේ කරද්දී මෙහෙම මුලින්ම අත මෙහෙම තියාගන්න. ඇඟිලි තුනක් ලං කරලා ඇඟිල්ලක් ඈත් කරලා. හොඳයි. ඊට පස්සේ මේ ඇඟිල්ලේ මෙන්න මේ දෙවෙනි පුරුකදී මෙතන අන්නේ එතනින් එහාට තමයි වෙලම් එකට වදින්න ඕනේ. ඒ කියන්නේ හැමකට වදින්න ඕනේ. ඒ දෙවෙනි පුරුකෙන් උඩ ටික තමයි වෙලම් එකට වදින්න ඕනේ. හොඳයි. දැන් මෙහෙම ඇඟිලි තුනෙන් ගෙහුවට පස්සේ මේකට කියන්නේ තෙත්. තෙත් ගහන්නේ මෙතන මේ දෙවෙනි පුරුකෙන් උඩ ටික වෙලම් එකට වදින්න ඇඟිලි තුනම. තෙත්. මේක අක්ෂරේ නම තෙත්. ඊට පස්සේ මේ අපේ මේ තනි ඇඟිල්ල දබර ඇඟිල්ල මේ තනි පුරුක උඩ පුරුකදී අන්න ඒක විතරක් වෙලම් එකේ මෙන්න මේ අගට වදිනවා. එතකොට මෙන්න මෙන්න සද්දයක් එන්නේ. ඒ කියන්නේ තා. ඊටසේ තා. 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 අපිට මේක එක දිගට ප්ලේ කරන් යන්න පුළුවන් 4/4 බීට් එක. ඒකට මෙහෙම වෙන්නේ තා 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 ඔන්න ඕක ටිකක් හොඳට පුරුදු වෙලා ප්‍රැක්ටිස් කරන්න මේක. ටික ටික ස්පීඩ් කරන්න. හොඳයි. ඊගාට කියලා දෙන්නම් බායකේ එන අක්ෂර අපි බායක ප්ලේ කරද්දී මෙන්න මෙහෙම අත තියාගන්න. මෙන්න මේ අතේ මෙන්න මේ කෑල්ල මේ හරිය වගේ එන වැල මේ පොඩ්ඩක් පල්ලෙහෙන් මම කරට පොඩ්ඩක් පල්ලෙහෙන් මෙතන මේ හරිය මෙන්න මෙතන මේ ගැටියට තියාගන්න. මෙහෙම මෙහෙම තියාගන්නවා. තියාගෙන ඕපන් මෙහෙම අතර මුලින්ම මේ හැමත අත තියන්නේ නැහැ. මෙහෙම තද කරන්නේ නැහැ. මෙහෙම ඕපන් අත මෙහෙම තියන්නේ. දැන් මේකට පේනවාද මෙහෙම මේ හිඩසක් තියෙනවා. මෙන්න මෙහෙම මුලින්ම පළවෙනිට ප්ලේ කරන්න අය අලුතෙන් ප්ලේ කරන අය මෙන්න මෙහෙම හිඩසක් තියලා ප්ලේ කරන්න මුලින්ම. ඒ කියන්නේ මෙහෙම පිළමෙට අත තියන්න යන්න එපා මුලින්ම. හැමත අත තියලා තද කරන්න යන්න එපා. මෙහෙම ඕපන් තියලා මෙහෙම අපේ දබන ගිල්ල මෙහෙම ගන්න. මේකට කියන්නේ ගේ. මුලින්ම රගන්නේ දබන ගිල්ල. ගේ. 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 ඕපන් ප්ලේ කරන්න මුලින්. පස්සේ පුළුවන් අර ඒවා ප්ලේ කරලා පස්සේ මුලින්ම ඕපන් ප්ලේ කරන්න. මෙහෙම තිබ්බ මෙතනින් අතේ මේ හරිය මෙතන මේ ගැටිය සෙට් වෙන්න මෙහෙම තිබ්බා. එහෙම ඕපන් තියලා මෙහෙම දැන් ඒකට පේනවා පොඩි හිඩසක් තියෙනවා අතයි. හමයි අතර. ගේ. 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 කියන්නේ ගේ. මේ අක්ෂර ටික යටින් ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා. ඒතර ඔයගොල්ලන්ට පැහැදිලි.
වෙලා ප්ලේ කරන්න. මේ අක්ෂර එකතු වෙලා තව අක්ෂර හැදෙනවා. අපි ගැහුවේ කලින් තා අක්ෂරේ තා. මේ ගේ අක්ෂරේ කියන්නේ ගේ. ගේ අක්ෂරේ හා තා අක්ෂරේ දෙකම එකට ප්ලේ කරනකොට එන්නේ දා. එතකොට මෙහෙම දා. ඒ කියන්නේ තා එතන ගේ. ඒ දෙකම එකතු වෙනවා කියන්නේ දා. එතන දා. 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 අපි කලින් ගෙවුනේ තෙත් කියලා අක්ෂරය. මේ තෙත් අක්ෂරේ ගේ අක්ෂරයකට එකතු වුණාම දෙත් දෙත්. මොකද තෙත් ගේ දෙකම එකතු කරාම දෙත්. එතකොට දෙත් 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 තෙත් අක්ෂරේ ගේ අක්ෂරයකට එකතු වුණාම දැන් අපි බලමු. අපි කලින් කියවනේ තෙත් තා තා තා. අපි කලින් කියවනේ තෙත් තා. දැන් අපි ගේ මේ බා එකත් එක්ක ප්ලේ කරනවා. එතකොට එන්නේ තෙත් එකට ගේ ගවුනම දේ. තා එකට ගේ කරලා ප්ලේ කරමු දා දා. එතකොට දේ දා දේ දා. වත් මේ පැත්තේ පටන් ගන්න මේ දබරගිල්ලෙන් දේ දා දේ දා දේ दा मेरे को ओपन में प्ले करना दे दा दोनों में मैंने दे दा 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 होना දැන් අපි බලමු බීට් එකක් ප්ලේ කරන්න. බොහොම සරලව ප්ලේ කරන්න පුළුවන්. මේ බීට් එකේ මෙන්න මෙහෙමයි. මුලින්ම දේ දේ ඊට පස්සේ තා දේ තා දේ තා දේ තා දේ තා. ඔන්න මුලින්ම මේ බලන්න. දේ තා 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 දේ තා. මුලින්ම දේ දේ ඊටසේ තා ඊටසේ දේ තා දේ තා දේ තා දේ තා දේ තා දේ තා දේ තා. හරි දේ තා දේ තා දේ තා දේ තා. පළවෙනි එක විතරයි බායි. දේ ඊටසේ තා දේ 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 තා. බායි ගහන්න නැතිලා මෙහෙම අත එහෙම තියන්න එපා. මෙහෙම බායි මෙහෙම අල්ලලා අත මෙහෙම තියාගෙන ඉන්න මෙන්න මේ විදිහට. එතකොට දේ තා දේ තා දේ තා දේ තා. හොඳයි. දැන් අපිට මේ දෙත්තා තෙත්තා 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 ඔන්න ඔයක බීට් එක සින්දුවර මෙහෙම එහෙම ප්ලේ කරලා සින්දුවර මෙහෙම අපිට තාම මේක පොඩ්ඩක් ලස්සන කරන්න ඕන. ලස්සන කරා වෙන්නේ දෙත්තා තෙත්තා. පළවෙනි ස්ටෙප් දෙක අපි කලින් ප්ලේ කරපු විදිහට තමයි. ඊට පස්සේ දේ තා. දැන් දේ තා දේ තා. ඊට පස්සේ තුන්වෙනි ස්ටෙප් එකේ ඉන්නේ තෙත් දා. තෙත් දා. දා කියන්නේ අපි කියන්නේ තා ගේ එකතු කරනම දා. අන්න ඒක දා. එතකොට තෙත් දා තෙත් දා තෙත් දා. දැන් මේ තුන් ස්ටෙප් තුන වලද තෙත් තා තෙත් තා තෙත් තා. දෙකෙන්ම දා. ඊට පස්සේ මම ගියේ ඊට පස්සේ ආයෙත් තෙත් තා
හතරවෙනි ස්ටෙප් එක දෙත් තා කියන අපි කලින් දෙකනේ දෙත් දෙත් මේක තුල දෙත් ඊට තා දැන් මේ ස්ටෙප් හතරවට දෙත් තා දෙත් තා දෙත් දා දෙත් තා තා දෙත් තා දෙත් තා දෙත් දා දෙත් තා අන්තිමට දෙත් තා දෙත් තා දෙත් ගා දෙත් දෙත් තා දෙත් තා දෙත් ගා දෙත් තා දෙත් තා දෙත් ගා දෙත් තා හොඳයි අපි දැන් මේ ප්ලේ කරපු එක ආයෙත් පොඩ්ඩක් මතක් කරගමු දෙත් තා දෙත් තා ඊට පස්සේ දෙත් තා දෙත් දෙත් නපන් ඉස්සරහ දෙත් තා දෙත් තා ඊට පස්සේ තුන්වෙනි ස්ටෙප් එක දෙත් තා දෙත් තා හතරවෙනි කෑල්ල දෙත් තා දෙත් තා මේ හැම එකම ප්ලේ කරද්දී බායක ඕපන් දෙත් තා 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 ස්ලෝ ප්‍රැක්ටිස් කරනකොට ඊට පස්සේ ටික රිලීස් පිට කරනවා තා දෙත් තා දෙත් තා දෙත් දෙත් තා දෙත් තා දෙත් තා දෙත් මේක තව රෝලින් නේ ගොඩක් ලස්සන ඩොල්කි කියන්නේ ගොඩක් ලස්සන ලේවල් ඉන්ස්ට්‍රුමන්ට් එක මේ වගේම අර වීඩියෝ එකෙන් ඔක්කොම YouTube එකෙන් කියලා දෙන්න. අපි දැන් බලමු මේක සින්දුවකට ප්ලේ කරන්නේ කොහොමද කියලා. ඉතින් ඩොල්කියේ තව ගොඩක් සවිස්තරාත්මකව මම අනිත් වීඩියෝ එකෙන් දාන්නම්. මම මේකේ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියෙනවා මේ අක්ෂර එකතු වුණාම කියන්නේ දෙත් හැදෙන්නේ කොහොමද? තෙත් තා එක දෙත් තෙත් තා එකතු වුණාම දෙත්. එතකොට දා හැදෙන්නේ තා දා එකතු වුණාම දා. ඒ ටික මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඒත් එකම ගොඩක් අය අහලා දුන්නා ඔන්ලයින් ක්ලාස් වලට ජොයින් වෙන්නේ කොහොමද? ක්ලාස් කරනවද කියලා. ඉතින් මම දරුකා ඩොල්කි ඒවා ඔන්ලයින් ක්ලාසස් කරනවා. ඉතින් මගේ contact number එක මම ඩිස්ක්‍රිප්ෂන් එකේ දාලා තියන්නම්. ඔන්ලයින් ක්ලාස් වලට ජොයින් වෙන්න කැමති අය ඒකට ජොයින් වෙන්න පුළුවන්.